ඩිස් අහන්න නෑ නෑ මොනවද හරි හරි බං නෑ දඟයට දඟයට ඩිස් එකක් ඩිස් එක දාන්නේ කොහොමද? ඇහෙන්නේ නෑ නේ කියන්නේ. අයියෝ මේ එපා බං මං මේ ආව විතර හරි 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 දඟයට ඩිස් එකක් දඟයට ඩිස් එකක් 133 82යි අපි කරගත්තා. 91යි 18යි. ටොම්බි බොනෙක්ස්. හැබැයි කෝ වල රික්වෙස්ට් එක දාලා තියෙන්නේ. හැබැයි මං බයිනවා මං බයින බිල්ල. හරි හරි උඹ ඩිස් කරපන්. ඒකෙම තමයි බනින්න ඕන. උඹ ඩිස් එකක් කරපන් උඹ ඩිස් එකක් කරපන්. මම මං ඌට බයිනවා ඉතින් ඔය ගන්න එපා. මං ඔහොම බොරුවට රූම් එකක් හදපන් රූම් එකක් හදපන් රූම් එකක් හදපන්. උඹට ඔව් ඌගේ නම දැන් අමතකයි. හරි හරි පොර උඹට දායි මැසේජ් එකක්. නෑ ඌ තාම ඒ උඹ ගණින් ඇවිල්ලා මේ මගේ තියෙන්නේ මොකද්ද ඒජන්ට් සයිකෝද මොකද්ද? ගත්තම උඹට නොටිෆියක් එනවා නොටිෆියක් එනවා අතෙන්ට. අද මැච් එක බිල් කට වහපන් බර්ලි මැච් එක. මැච් එක ගහන බෑ බං ඌ එච්චර කියවන්නේ. එයා වෙන එක්කෙනෙක් එක ගියා මම දැන් එම් කෙනා උඹ මොක පොළොවේ ගහගන්න. ඒ මට වුණේ බං මගේ හොඳම යාළුවත් එක්ක ගියා. ගහගත්තනේ. ඒ මට ඒ වගේ වැඩ වෙනවනේ අනන්තවත්. කවුද නිවුසි? යෝ කවුද ඌත් එපා බං නම් කියන්න මනේ මේ මං නම් දන්නේ නෑ. ඌ නම් කියන්නේ මං නම් දන්නේ නෑ. ඉතින් උඹනේ ඌත් දාගෙන ඉතින් නිවුසි ගේ මිනිහා කියලා. යා කවුද මම? හරි හරි ඌ ගත්තා ඌ ගත්තා. Promise that you'll catch me. Promise that you'll catch me. Promise that you'll catch me. ඕ මං නම් දඟයට පිට පිට ඩිස් දැන් ඉතින් දැන් දඟයා ඩිස් එකක් ගහන්න යන්නේ අම්මට ආයේ ඌගේ නම අමතකයි. ඩිස් උඹට. මට සෝරි. 2008 කරිය නෙමෙයි. ඔව් පොඩ්ඩක් ඉන්න. ඒ උඹ සින්දුවක් දාලා තියෙන්නේ ඒකේ ඔක්කොටම වැඩි ඇහෙන ඕයි. අයියෝ. ඒක ඔෆ් කරපන්. බොහොම අමාරුවෙන් මේ හදාගත්ත චැනල් එක. මං නම් කියන අයින් කරලා මිල්ල මැච් එකක් ගහන්න යන්න බෝ නිකන් බොරු වැඩ කරන්න නෑ කෝල් එක දාලා හින්දා මේ සද්දේ හින්දා කියන්න බෑනේ එළියට ආව. ආ එල්ල කිරි එල්ල කිරි එල්ල කිරි. වාසි වාසි. රැප් කටහඬ රැප් පොඩි නෑ පොඩි නෑ පොඩි නෑ. බොයිස් දඟේ දඟේ ඩිස් එක ගහමු දඟේ ඩිස් එක ගහලා තියෙනවා හමුද? ටක් ගාලා කියන්නේ. අහන්න නෙමෙයි මෙතන කුණු හarp අහගන්න එපා. ඔන්න මැච් එකක් දාපන් බං. කුණු හarp කියන්නේ නෑ මේ මට පොඩ්ඩක් උණ. ආ හරි හරි. එහෙනම් මචං උණ උණ පිටම මචං කොල්ල බැහැලා ඉන්නේ ඩිස් එකක්. ඉතින් ඕක ඩිස් එක ඔය පොඩ්ඩ ඉරා පොඩ්ඩ ඉරා පොඩ්ඩ ඉරා. ඇල්ලින්ට. උඹ කියපන් උඹ කියපන් උඹ කියපන් දැන් කියපන්. කවුරුත් නෑ වටපිටාවේ මම තනියම දඟයව ඩිස් කර උඹලා කිරි බොන කාලේ මම දඟයව කෙල්ලව කිස් කරේ ඩිස් ඕනේ නෑ දැන් මට උඹලගේ අවධානය මම තනියම උඹලා සෙට් එක කොර කරේ. 2000න් පස්සේ ජාල කලබල පොළවට බැස්සේ උඹලටවත් නෑ මම පදිරි වෙන්නේ මගේ අවුරුද්ද 2000 අවසාන ඉලක්කම අනිත් පැත්ත හැරෙව්වොත් අනන්තේ ඉලක්කම. 2008 අට අට අනිත් පැත්ත හැරෙව්වොත් එහෙම අනන්තේ ඉලක්කමනේ ඒකයි ඒක. ඔව් වාසි වාසි වාසි. තව එකක් තියෙනවා. ආ ගහම ගහ ඒකක් කියා ඒකක් කියා ඒකක් කියා ඒකක් කියා. ඒක නම් පොඩි කුණු හarp. හරි හරි කුණු හarp බැරි නෑ ඕන රෙද්දක් කියපන්. අර අර ඒක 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 දඟයටමද ඒකත් දඟයටමද? ඔව් දඟයාගේ හොඳ ගැනත් එකක් තියෙනවා. අම්මට ඒ ඔක්කොම එකට කරලා ගාව එකට හොඳ එක නම් අර වැඩි ඕනේ නෑ. අර හොඳ ඕනේ නෑ. හරි ගහපන් ගහපන් ගහපන්. අපි යන්න. දඟයාගේ හොඳ මොකද්ද නරක එකද? නෑ ඔව් ඔව් නරක එක ගහපන්. හොඳ එක ඕනේ හොඳ එක ඔක්කොම කියපන් ඔක්කොම කියපන් ඔක්කොම කියපන්. නරක එක ඕනේ හොඳ එක එපා ඈ. ඔව් නර හොඳ එකම හරි නරක එක ඉස්සෙල්ලා කියලා ඉඳන්. මේක අර මේ සිරස ටීවී එකේ අර දඟයා කියලා කාටුන් එකක් ගියේ. ආ. ආ. ඒකේ මියුසික් එකට ගහලා තියෙන ඒක රැප් එකක් විදියට කියන්න අමාරුයි මං නිකන් ඔය වචන විදියට කියලා යන් දාන්න. එහෙම එපා නිකන් උඹ දීපන් නිකන් රැප් එක විදියට හරි කොහොම හරි. ආ මං බලන්න. ඔය කොල්ලට පාඩු ඉන්න දියම් බං බිල්ලා. හරි හරි උඹ හිටාංකෝ කියනකන්. හුකන්න අරින්න තිබ්බට ජිම් එකේ ඔන්න ඇවිල්ලා විල්සන් මාමට හුකන්න කරන්න කාලේ නංගිල අක්කල නැන්දල මාමල එක්කල හැමදේ වේලේ දඟයට හුකන්න අනින්න පුළුවන් ඒකයි දඟයට මට හුකන්න කොහොමද පුළුවන් මුළු? අල්ලපු නිවසේ ජීවත් වන්නේ විල්සන් මාමයි නැන්දයි. නැන්දා නැති වේලේ දඟයාට කැපුවේ විල්සන් මාමයි. දඟයා නිතරම කරදර වින්දේ විල්සන් මාමගේ ගොළුකම හින්දායි.. අම්මට තාත්තට අහන්න වෙන්නේ ඔහුගෙන් පැමිණිලි කන්දයි. මේ හැම දෙයක්ම අහන්න වෙන්නේ දඟයාගේ කැරිකම හන්දයි. යාළුවෝ කලා හුකලා අනලා දඟයා හැම නිල්ලයි. දඟයෝ අයියෝ මේ අදත් හුකන්න වෙයිද දන්නේ. ඒ අර අවසන් කියන්නේ. ඒ මූ මාර රචකයෙක් නේ බං. මූ අර කාටුන් වලටත් එක්ක හදලා බං. බිල්ලා උඹ නිකන් බොක බොක් ගාලා හිනා වෙන්න හිනා යන්නේ නෑ බං බිල්ලා ඒ බොරුවට හිනා වෙන්න බං. අර චැට් එක බලපන් චැට් එකටත් හිනා වෙන්න. ඕයි ඕයි. ඔව් වෙලයි බං දඟයාගේ වර්ගය එකයි නම් ඔලු කුඩුයි නම් දඟයාගේ ජාතිය එකයි බං. දඟයත් එක්ක එන්න එපා කස්ටම් ගහන්න දඟයා දෙනවා උඹලට වඩාගෙන. අන්න එතන පොඩ්ඩක් බොරු බොරු අන්න ඒක බොරු. අන්න ඒක බොරු ඒක. ඔව් මේක මූ බොටෙන් බං. මූ ඉවරයි කනවා ඈ. මේ අහන්නකෝ අපි යම් මැච් එකක් ගහන්න. සුපිරි කොල්ලා තව පොඩ්ඩක් ඉදිරියට ඔය වැඩ ටිකක් පොඩ්ඩක් හදාගෙන ඉස්සරහට එමු කොල්ලා එක දිගට. ඒක වැඩ. හරි හරි. වෙල්ල හැමදාම ලයිව් වෙන්න. එර කිරි. පාලු ඉතුරු නෑ එනවා. එර කිරි එහෙනම් ලයිව් වෙන්න ඉතින් උඹ ඩිස් එකක් හදලා දීපන් ඊළඟ දවසේ ආව. හරි හරි ඔයාටත් හොඳ ඩිස් එකක් හදලා තියන්න බිල්ලා ගැන පොඩි. බිල්ලා කියන්නේ බිල්ලට ගහපන් ඕක නෑ මම ඕකට හදලා මම්ම ගහන්න පොඩ්ඩක්. ඕයි මේ උන්ට ඌ මාර ඩයලොග් නේ බං. ඌ අර නෑ බිල්ලා හරි හිනා නේ. ස්කිල් මාරු වෙලා බං. ඌ හරි උඹ හිතපන් ඌ බං අර කාටුන් වලටත් එක්ක නිකන් ඒ සින්දු වලටත් එක්ක ඌ ලියලි ඉන්නවනේ බං එව්වා. ඒක තමයි උඹට හරි හිනා උඹට හරි හිනා නේ බං. නෑ නෑ උන්ට ට්‍රැක් උන්ට ට්‍රැක් නෙවෙයි ට්‍රැක්. නෑ නෑ උඹට හෙන එන නෑ.